මම අද ඔයාලව මුණ ගැහෙන්න ආවේ අපේ CRT TV repairing video series එකේ 9 වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් ඔයාලා අපේ මීට කලින් වීඩියෝ එක බැලුවා නම් ඔයාලට මතක ඇති. එතෙන්දී අපි කතා කරේ අපේ main IC එකෙන් horizontal drive signal එක out කරාට පස්සේ ඒ ක්‍රියාවලිය සිද්ධ වෙන විදිය. එතෙන්දී අපි out transistor එක එහෙම නැත්නම් switching transistor එක ළඟට එනකන් අපි ඒ වීඩියෝ එකේදී කතා කරා. ඔයාලා තවමත් ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එක බලලා ඉන්න. ඉතින් අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා horizontal drive signal එක switching transistor එකට ආවට පස්සේ එතනින් එහාට මොනවද වෙන්නේ? ඒ signal එක අපේ EHT එකට එහෙම නැත්නම් අපේ TV එකේ ඊළඟ කොටසට යනවා. ඉතින් එතෙන්දී අපේ TV එකේ ක්‍රියාකාරීත්වය සිද්ධ වෙන්නේ කොහොමද කියන එක ගැන මම මේ වීඩියෝ එකේදී මූලිකවම අවධානය යොමු කරන්නේ අපේ EHT එක එහෙම නැත්නම් අපේ flyback transformer එක ක්‍රියාත්මක වෙන විදිය ගැන ඔයාලත් එක්ක කතා කරන්න. ඉතින් ඔයාලා තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් ඔයාලා අපේ channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් ඔයාලගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ඔයාලගේ අදහස් පල්ලෙහාන් comment කරන්න. ඉතින් අපි බලමු කොහොමද අපේ EHT එක වැඩ කරන්නේ කියලා. EHT කියලා කියන්නේ ඉලෙක්ට්‍රොනික හයි ටෙන්ෂන් ට්‍රාන්ස්ෆෝමර් කියන එක. එහෙම නැත්නම් අපි සමහර අය පාවිච්චි කරනවා මේකට flyback transformer කියලා. EHT ඉලෙක්ට්‍රොනික හයි ටෙන්ෂන් ට්‍රාන්ස්ෆෝමර්. ඉතින් මේ ට්‍රාන්ස්ෆෝමර් එකේ ක්‍රියාකාරීත්වය කොහොමද කියලා අපි දැන් කතා කරමු. මේකෙදි ඔයාලට මතක ඇති අපේ chopper out එකෙන් පිට කරන කරන්ට් එක. එහෙම නැත්නම් අපි මීට කලින් වීඩියෝ වලදී එක කතා කරා chopper transformer එකේ out එකෙන් +B voltage එකක්. ඒවත් නැත්නම් EHT supply එකක් යනවා කියලා අපි කිව්වා. මේ voltage එක DC voltage එකක්. DC positive voltage එකක්. මේ voltage එක 110ක් වගේ සාමාන්‍ය අගයක්. මීට වඩා වැඩි අගයන් පාවිච්චි වෙන TVත් තියෙනවා. ඊට වඩා අඩු අගයන් පාවිච්චි වෙන TVත් තියෙනවා. ඉතින් අපි මෙතනදී 110 කියලා කතා කරේ සමස්තයක් විදියට TV වල තියෙන voltage එකක්. ඉතින් මේ voltage එක අපේ flyback transformer එකේ එක pin එකකට එහෙම නැත්නම් +B pin එකට ඇතුල් වෙනවා. මේ ඇතුල් වෙන්නේ plus voltage එකක්. ඉතින් අපේ flyback transformer එකට ඇතුල් වෙන ඒ voltage එක ඔයාලා දන්නවා transformer එකක් වුණාම එයාලගෙන් වෙන්නේ විදුලිය පරිවර්තනය කිරීමක්. එහෙම නැත්නම් විදුලිය එක්ක වැඩි කර ගැනීමක් නැත්නම් අඩු කර ගැනීමක්. අපි ඒකට කියනවා step up transformer සහ step down transformer කියලා. ඉතින් මෙතනදී මේ transformer එකේ පැති දෙකක් තියෙනවා. අපි විදුලිය සපයන පැත්ත අපේ primary අපෙන් විදුලිය out කරන පැති අපි secondary කියලා කියනවා. ඉතින් මේ voltage එක ඇතුල් වෙන්නේ අපේ primary coil එකේ එක අග්‍රයකට. ඉතින් මේ විදිහට මේ ඇතුල් වෙන ධන voltage එක B ධන voltage එක එහෙම නැත්නම් EHT voltage එක අපේ primary coil එකේ එක අග්‍රයකට ඇතුල් වෙනවා. ඊළඟට අපේ primary coil එකේ අනිත් අග්‍රය තමයි ඔයාලට මං කලින් කිව්ව H-out transistor එක. එහෙම නැත්නම් switching transistor එකේ ඇතුල් වෙන්නේ. switching transistor එක NPN transistor එකක්. H-out transistor එකේ collector pin එකට තමයි මේ primary coil එකේ අනිත් පැත්ත සම්බන්ධ වෙන්නේ. ඉතින් මේ විදිහට collector pin එකට සම්බන්ධ වුණාට පස්සේ අපේ H-out transistor එකේ emitter pin එක ground එකට එක සම්බන්ධ වෙලා තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා අපි මීට කලින් වීඩියෝ එකේදී කතා කර එහෙම නැත්නම් අපේ 8 වෙනි වීඩියෝ එකේදී කතා කර horizontal pulse එක තමයි අපේ මේ transistor එකේ base pin එකට ලැබෙන්නේ. බලන්න මෙතනදී horizontal pulse එක base pin එකට ලැබෙනවා කියන්නේ අපේ මේ transistor එක on වෙන්න පටන් ගන්නවා. එහෙම නැත්නම් transistor එක switch එකක් විදියට වැඩ කරනවා. ඉතින් අපේ ධන ලයින් එක මේ විදියට coil එක හරහා ඇවිල්ලා තියෙනවා. අපේ මේකේ ක්‍රියාකාරීත්වය සිද්ධ වෙන්න නම් අපේ විදුලිය එක කෙලවරක ඉඳලා අනිත් කෙලවරට ගමන් කරන්න ඕන. ඉතින් මෙතනදී ගමන් කරන්න දෙilla නැත්තේ අපේ transistor එක හරහා යවන නිසා transistor off තත්වයේදී මෙතනින් එන current එක ගමන් කරන්න බෑ. ඒ කියන්නේ අපේ TV එක standby mode එකේ තමයි තියෙන්නේ. අපි remote එකෙන් on කරාට පස්සේ ලැබෙන horizontal signal එකෙන් මේ transistor on වෙනවා. මේක ලොකු frequency එකකින් වැඩ කරන්නේ. ඉතින් මේ transistor වේගයෙන් switch වෙනකොට මේ coil එකට පුළුවන් විදුලිය අර secondary coil වල ඇති කරවන්න. ඉතින් primary coil එක ඔන්න ඔය විදිහට තමයි ක්‍රියාත්මක වෙන්නේ. එක පැත්තකට +B voltage එක එනවා.
ඊට පස්සේ කොයිල් එකේ අනිත් පැත්ත අපේ H-out ට්‍රාන්සිස්ටර් එකේ කලෙක්ටර් පින් එකට සම්බන්ධ වෙනවා. H-out එක එමීටර් එක ග්‍රවුන්ඩ් වෙනවා. බේස් එකට තමයි හොරිසොන්ටල් ඩ්‍රයිව් සිග්නල් එක එන්නේ. මම ඔයාලට මීට කලින් වීඩියෝ වලදී කියලා දෙනවා අපේ හොරිසොන්ටල් ඩ්‍රයිව් සිග්නල් එක ඔයාලා පාවිච්චි කරන සාමාන්‍ය මල්ටිමීටරයකින් අපිට බලන්න බෑ. ඒ වෙනුවට අපිට හර්ට්ස් මීටර් එකක් ඕන. ඉතින් මම දන්නවා ඔයාලා හැමෝම ගාව හර්ට්ස් මීටර් නැහැ. ඉතින් හර්ට්ස් මීටර් එකක් නැතුව මේ පල්ස් එක එනවද කියලා බලන්න විදියක් මම මීට කලින් වීඩියෝ එකදී ඔයාලට කියලා දීලා තියෙනවා. ඔයාලා ඒක බලලා නැත්නම් ඒක බලන්න මම ඒ වීඩියෝ එක පල්ලෙහෙන් ලින්ක් එක දාන්නම්. ඔයාලා ඒකට ගිහිල්ලා බලන්න කොහොමද හොරිසොන්ටල් ඩ්‍රයිව් සිග්නල් එක අපි මල්ටිමීටරයක් එහෙම නැත්නම් අපිට හර්ට්ස් මීටර් එකක් නැත්නම් කොහොමද හොරිසොන්ටල් ඩ්‍රයිව් සිග්නල් එක ක්‍රියාත්මක වෙනවද කියලා නැත්නම් අපේ H-out ට්‍රාන්සිස්ටරේ බේස් එකට හොරිසොන්ටල් සිග්නල් එකක් එනවද කියලා බලා ගන්න විදිය ප්‍රායෝගිකව කරන්න ඕන විදිය මම පල්ලෙහෙන් ඒ ලින්ක් එක ඔයාලට දාන්නම්. අපේ ඒ වීඩියෝ එකත් ඔයාලා බලන්න. ඉතින් අපි ඊළඟට කතා කරමු අපේ මේ ප්‍රයිමරි කොයිල් එකෙන් පස්සේ අපේ සෙකන්ඩරි කොයිල් එකක් තියෙනවා. ඉතින් මේ සෙකන්ඩරි කොයිල් එකේ අග්‍ර කීපයක් තියෙනවා. ඔයාලා ෆ්ලයිබෑක් ගලවලා ඇති මං දන්න විදියට. ඉතින් ඔයාලා ෆ්ලයිබෑක් වල මේ පින්ස් ගොඩක් තියෙනවා. මේ පින්ස් වලින් මේ මං මෙතනදී සරලව ඇන්දේ කොහමද ඔයාලට ඒක පෙන්වන්න. ඉතින් මේකෙදි අපේ ඊළඟ පවර් සප්ලයි එක ඔන් වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒ පවර් සප්ලයි එකෙන් තමයි අපේ ටීවී එක ක්‍රියාත්මක වෙන්න ඕන අනිකුත් වෝල්ටේජ් හදන්නේ. ඉතින් මේකෙදි මේ සෙකන්ඩරි කොයිල් එකේ එක අග්‍රයක් අපේ ෆිලමන්ට් වලට එහෙම නැත්නම් අපේ ටියුබ් එකේ ෆිලමන්ට් ඔන් කරන්න යනවා. සාමාන්‍යයෙන් 10 වෝල්ට් වගේ වෝල්ටේජ් එකක් තමයි මේ වෝල්ටේජ් එක AC වෝල්ටේජ් එකක් තමයි යන්නේ. මේකෙන් තමයි අපේ ටියුබ් එකේ ෆිලමන්ට් ඔන් කරන්නේ. ඉතින් ඒ විදිහට මේ කොයිල් එකෙන් සෙකන්ඩරි කොයිල් එකෙන් එක අග්‍රයක් ග්‍රවුන්ඩ් එකට සම්බන්ධ වෙලා තියෙනවා. ඊට අමතරව මේකෙන් අපේ තවත් වෝල්ටේජ් අවුට් වෙනවා. අපි බලමු ඊළඟට අවුට් වෙන වෝල්ටේජ් එකක් තමයි ප්‍රධාන CRT බේස් බෝඩ් එකට යන වෝල්ටේජ් එක. මේ වෝල්ටේජ් එක AC 180ක් වගේ වෝල්ටේජ් එකක් අවුට් වෙනවා මේ ෆ්ලයිබෑක් ට්‍රාන්ස්ෆෝමර් එකෙන් CRT බේස් බෝඩ් එකට. ඉතින් ඊළඟට තවත් වෝල්ටේජ් අපේ AC 14 ඊළඟට AC 24 වගේ තවත් වෝල්ටේජ් අවුට් වෙනවා. මේක ෆ්ලයිබෑක් එකෙන් ෆ්ලයිබෑක් එකට වෙනස් වෙන්න පුළුවන්. ටීවී එකෙන් ටීවී එකට යාළගේ වෝල්ටේජ් වෙනස් වෙන්න පුළුවන්. ඊට අමතරව මේකේ අවුට් වෙන පින්ස් වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා ටීවී එකට අලුතෙන් ෆ්ලයිබෑක් එකක් දානවා නම් ඔයාලා ෆ්ලයිබෑක් එකේ නම්බර් එක බලන්න ඕන අනිවාර්යෙන්. ඊට අමතරව ඔයාලා මේ ෆ්ලයිබෑක් එකේ මීටර් රීඩින් බලන්න මම ඔයාලට ඉස්සරහා වීඩියෝ එකදී කරලා දෙන්නම්. මල්ටිමීටරේ පාවිච්චි කරලා අපේ ෆ්ලයිබෑක් එකක සමානයිද කියලා බලා ගන්න විදිය ෆ්ලයිබෑක් එකේ ෂෝට් තියද කියලා නැත්නම් ෆ්ලයිබෑක් එක චෙක් කරන හැටි මම ඉස්සරහා වීඩියෝ එකකින් ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මෙතනදී තව විශේෂ දෙයක් කියන්න ඕන මේ එකක් ග්‍රවුන්ඩ් එක අනිත් ඒවාන් AC වෝල්ටේජ් අවුට් වෙනවා. මේකෙදි මේ ෆිලමන්ට් වෝල්ටේජ් එක හැර අනිත් වෝල්ටේජ් වලට ඩයෝඩ් පාවිච්චි කරලා ඊට අමතරව ස්මූතින් කැප් එකක් පාවිච්චි කරලා DC බවට පත් කරලා තමයි අපේ ඊළඟ කොටස් වලට යවන්නේ. මේ හැම වෝල්ටේජ් එකක්ම අපේ ෆිලමන්ට් වෝල්ටේජ් එක හැර අනිත් හැම වෝල්ටේජ් එකක්ම ඩයෝඩ් හරහා ගිහිල්ලා DC වෙලා ස්මූතින් කැප් එකකට සම්බන්ධ වෙලා තමයි අපේ වෝල්ටේජ් දෙන්නේ. එතකොට මේ ෆ්ලයිබෑක් ට්‍රාන්ස්ෆෝමරෙන් පිට කරන AC වෝල්ටේජ් එක DC බවට පත් කිරීමක් සිදු කරනවා ෆිලමන්ට් වෝල්ටේජ් එක. එහෙම නැත්නම් අපේ හීටර් වෝල්ටේජ් එක ඇර. ඉතින් ওই විදියට අපේ මේ පවර් සප්ලයි එකේ එක කොටසක් ක්‍රියාත්මක වෙනවා. ඊට අමතරව මේ ෆ්ලයිබෑක් ට්‍රාන්ස්ෆෝමරේ තවත් කොටසක් තියෙනවා DC කොටසක්. මේකෙදි වෙන්නේ මෙයා ඇතුලේ අභ්‍යන්තර ඩයෝඩ් එකකුත් තියෙනවා මේ ෆ්ලයිබෑක් එක ඇතුලේ. සමහර වෙලාවට මේ ඩයෝඩ් පිච් වෙන්න පුළුවන්. ඉතින් ඒ ඩයෝඩ් පිච් වුණොත් අපේ ටීවී එක හරියට නෙමෙයි කොහොමවත් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඉතින් අපේ H-out ට්‍රාන්සිස්ටර් පිච් වෙන්න පුළුවන්. මේ ඇතුලේ තියෙන ඩයෝඩ් එක පැත්තෙන් මේ පැත්තේ DC සෙක්ෂන් එකක් තමයි තියෙන්නේ. එතනදී අවුට් වෙනවා තව වෝල්ටේජ්. ඒ අතරින් ප්‍රධාන වෝල්ටේජ් එකක් තමයි අපේ ඇනෝඩ් වෝල්ටේජ් එක. එහෙම නැත්නම් අපේ ෆ්ලයිබෑක් එකේ තියෙන රතු පාට මහත වයර් එකෙන් අවුට් වෙන වෝල්ටේජ් එක. ඒ වෝල්ටේජ් එකෙන් තමයි අපේ ටියුබ් එක ඇනෝඩ් එක සම්බන්ධ කරලා තියෙන්නේ. මේක ඊටමත් අධික වෝල්ටේජ් එකක් කිලෝවෝල්ට් ගණන් තමයි මෙතනදී තියෙන්නේ. ඔයාලා ටීවී එකක් ඔන්න අවස්ථාවේදී ඔයාලට මේ ෆ්ලයිබෑක් එකේ වයර් එක අල්ලන්නවත් බෑ. ඊට අමතරව මේ
යන වෝල්ටේජ් එක අපේ ටියුබ් එකේ ගබඩා වෙලා තියෙනවා. ඉතින් ඔයාලා මේ ටියුබ් එක පන්නනකොට මේ වයර් එක ටියුබ් එකෙන් පන්නනකොට බොහොම ආරක්ෂිතව පන්නන්න කලින් අපි මේකේ තියෙන කරන්ට් එක ඩිස්චාර්ජ් කරන්න ඕන. ඒ කරන්ට් එක ඩිස්චාර්ජ් කරන්නේ නැතුනොත් ඔයාලට ලොකු ෂොක් එකක් වදින්න පුළුවන්. ඉතින් මේ යන හයි වෝල්ටේජ් එක බොහොම මතක තියාගන්න. මේ වයර් එකත් එක්ක ඔයාලා ටීවී එක ක්‍රියාත්මක කරලා තියෙන වෙලාවට නම් කොහොමවත් අතපත ගන්න නැත්නම් ටූල්ස් කිට්ටු කරන්න එපා. ඒක ගොඩක් අනාරක්ෂිතයි. ඊළඟට අපේ මේ DC section එකෙන් යන ඊළඟ ලයින් එකක් තමයි අපේ ABL ලයින් එක. මම මේ ABL ලයින් එක ගැන වෙනම වීඩියෝ එකක් කරන්න හිතන් ඉන්නවා. ඒකින්ද මම මෙතනදී ඒ ගැන කතා කරන්නේ නෑ ගැඹුරට. ඉතින් මෙන්න මේ වගේ තව වෝල්ටේජ් දෙකක් අවුට් වෙනවා. තවත් ඊළඟට අපේ මේ ෆ්ලයිබෑක් එකේ තව විශේෂ කොටසක් තියෙනවා. ඒක තමයි ඔයාලා දැකලා ඇති මේ ෆ්ලයිබෑක් එකේ කන්ට්‍රෝල් දෙකක් තියෙනවා. මෙන්න මේ කන්ට්‍රෝල් දෙකෙන් අපේ ටීවී එකේ තවත් විශේෂ කාර්යයක් සිද්ධ කරනවා. මේ කන්ට්‍රෝල් දෙකෙන් එක කන්ට්‍රෝල් එකක් තමයි ෆෝකස් කන්ට්‍රෝල් එක. මේ දෙකම මෙගා ඔම්ස් ගණන් වල කන්ට්‍රෝල්, මෙගා ඔම්ස් 1 2 වගේ අධික ඔම්ස් ගණනක් තියෙන කන්ට්‍රෝල් තමයි මෙතනදී පාවිච්චි කරලා තියෙන්නේ. ඒකෙන් උඩින් තියෙන කන්ට්‍රෝල් එක අපේ ෆෝකස් කන්ට්‍රෝල් එක. මෙයා අපේ CRT බෝඩ් එකේ බේස් එකට සම්බන්ධ වෙනවා. ඉතින් මේ බේස් එකට මේ ෆෝකස් වයර් එක හරියට සම්බන්ධුනේ නැතුනොත් ඔයාලගේ ටීවී එක බොඳ වෙලා වගේ පේනවා. අනිවාර්යෙන් බොඳ වෙලා පේනවා. ඉතින් ඔයාලට මේ කන්ට්‍රෝල් එක කරකවලා ඔයාලගේ ටීවී එකේ බොඳ ගතිය අඩු වැඩි කරගන්න පුළුවන්. ඒකේ තමයි ෆෝකස් එකෙන් කරන්නේ. ටීවී එකේ බොඳ වෙච්ච ස්වභාවය අඩු වැඩි කරගන්න ෆෝකස් වයර් එක සම්බන්ධ කරලා තියෙන CRT බෝඩ් එකේ නැත්නම් අපේ නෙක් බෝඩ් එකේ බේස් එකට. ඉතින් මේකෙන් ඔයාලට ෆෝකස් එක අඩු වැඩි කරගන්න පුළුවන්. ටීවී එක බොඳ වෙලා තියෙනම නම්. ඊට අමතරව ඊළඟ කන්ට්‍රෝල් එක තමයි අපේ ටීවී එකේ ස්ක්‍රීන් වයර් එක. මේක අපේ CRT බෝඩ් එකේ නැත්නම් නෙක් බෝඩ් එකේ G2 කියන තැනට තමයි සම්බන්ධ වෙන්නේ. ඉතින් මේ ස්ක්‍රීන් වෝල්ටේජ් එකත් කරකවනකොට ස්ක්‍රීන් කන්ට්‍රෝල් එක කරකවනකොට ඔයාලට ස්ක්‍රීන් වෝල්ටේජ් අඩු වැඩි වෙනවා. එතකොට ඔයාලගේ තිරේ අඳුරු කරන්න සහ ආලෝකය වැඩි කරන්න, බ්‍රයිට්නස් අඩු වැඩි කරන්න පුළුවන්. මේක ඔයාලා සාමාන්‍ය අගයක තියලා තියන්න. මොකද මේ කන්ට්‍රෝල් එක ගොඩක් වැඩි කරනවා කියන්නේ අපේ ෆ්ලයිබෑක් එක අධික ලෙස ක්‍රියාත්මක වෙන්න පුළුවන්. ඉතින් අපේ එච් අවුට් පිච් එන්න වගේ දේවල් ස්ක්‍රීන් ගොඩක් වැඩි කරොත් වෙනවා. ඊට අමතරව අපේ ටීවී එකේ කරන්ට් යූසේජ් එක ගොඩක් වැඩි වෙනවා. ඉතින් ඔයාලට තේරෙනවා ඒක මට්ටම ඕනවට වඩා වැඩි කරලා ටීවී එක ඔන් කරන්න යන්න එපා කොයි වෙලාවකවත්. ඔයාලා අලුතෙන් ප්ලේ එකක් දානවා නම් එතකොටත් ඔයාලා හොඳට බලන්න ස්ක්‍රීන් කන්ට්‍රෝල් එක උඩරිම වැඩි කරලාද තියෙන්නේ කියලා. අනිවාර්යෙන් ඔයාලා ප්ලේ එක දාලා ඔන් කරන්න කලින් ස්ක්‍රීන් කන්ට්‍රෝල් එක අඩු කරලා ඔන් කරන්න. ඉතින් ඊට අමතරව මේ වීඩියෝ එකේදී මම ඔයාලට තව දෙයක් කියන්නම්. ඔයාලගේ ටීවී එකේ ෆ්ලයිබෑක් එක සාමාන්‍යයෙන් පිච් වුණොත් ඔයාලගේ එච් අවුට් එකත් යන්න ඉඩ තියෙනවා. බොහෝ දුරට යන්න පුළුවන්. ඊට අමතරව ෆ්ලයිබෑක් එකේ ඇති වෙන දෝෂ තමයි මේ ඇතුලේ තියෙන ඩයෝඩ් පිච් වෙන්න පුළුවන්. මේක ඇතුලේ තියෙන කොයිල් ෂෝට් වෙන්න පුළුවන්. මම ඔයාලට කිව්වා මම ඉස්සරහා වීඩියෝ එකේදී කියලා දෙන්න ෆ්ලයි එකක් මල්ටිමීටර් එකෙන් චෙක් කරගන්න විදිය. ඉතින් ඊට අමතරව ඔයාලා දැකලා ඇති මේ ඇනෝඩ් කැප් එකෙන් කරන්ට් ආක් කරනවා. ඉතින් ඒකත් ඒ වගේ වෙලාවට ඇනෝඩ් කැප් එක මාරු කරන්න ඕන, ක්ලීන් කරන්න ඕන වගේ දේවල්. ඊට අමතරව මේ ප්ලාස්ටික් හිල් කරගෙන වෝල්ටේජ් එළියට ආක් කරනවා. ඒවට සමහරු ගම් දාලා පාවිච්චි කරනවා. ඒත් හරියන්නේ නැත්නම් අපිට ප්ලයි එක මාරු කරන්න වෙනවා. ඉතින් සමහර වෙලාවට මේ ප්ලයි අධික ලෙස රත් වෙලා පිච්චිලා පුපුරලා තියෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවට ප්ලයි මාරු කරන්න වෙනවා. කොහොම හරි අපේ EHT එක එහෙම නැත්නම් ඉලෙක්ට්‍රොනික හයි ටෙන්ෂන් ට්‍රාන්ස්ෆෝමර් එක එහෙමත් නැත්නම් ෆ්ලයිබෑක් ට්‍රාන්ස්ෆෝමර් එකේ ක්‍රියාකාරීත්වය තමයි මෙතනදී තියෙන්නේ. මෙතනදී මූලික දේවල් මම ආයිත් ඔයාලට මතක් කරලා දෙන්නම්. අපේ B දන වෝල්ටේජ් එක ෆ්ලයි එකට ඉන් වෙනවා. ෆ්ලයි එකේ ප්‍රයිමරි අනිත් කොයිල් එක H out ට්‍රාන්සිස්ටර් එකත් එක්ක සම්බන්ධ වෙනවා. ඊට අමතරව ෆ්ලයි එකේ සෙකන්ඩරි වෝල්ටේජ් අවුට් කරනවා ෆිලමන්ට් වලට. එහෙම නැත්නම් CRT බේස් එකට වෝල්ටේජ් ඊට පස්සේ 1424 වගේ වෝල්ටේජ් නැත්නම් ග්‍රවුන්ඩ් එකක් අනිවාර්යෙන් තියෙනවා මේ සෙකන්ඩරි කොයිල් එකේ. ඒ අවුට් වෙන ඔක්කොම AC වෝල්ටේජ් ඒවා DC කරන්න අනිවාර්යෙන් ඩයෝඩ්ස් තියෙනවා. ඒක ස්මූත් කරන්න කැප් තියෙනවා. ඊට අමතරව EHT එකේ අනිත් පැත්ත තව පැත්තක් තියෙනවා DC පැත්තක්. ඒ පැත්තේ හයි වෝල්ටේජ් එකක් අවුට් කරනවා කිලෝ වෝල්ට් එකක්. ඊට අමතරව ABL ලයින් එකක් අවුට් වෙනවා. ඊට පස්සේ කන්ට්‍රෝල් දෙකක් තියෙනවා. කන්ට්‍රෝල් දෙකෙන් එකක් ෆෝකස් කන්ට්‍රෝල් එක අනිත් එක ස්ක්‍රීන් කන්ට්‍රෝල් එක. මම හිතන්නේ ඔයාලට අපේ ෆ්ලයිබෑක් ට්‍රාන්ස්ෆෝමර් එක පිළිබඳ අවබෝධයක් එන්න ඇති.
මේක පිළිබඳ තියෙන ගැටලු පල්ලෙහාන් කමෙන්ට් කරන්න. මම තවත් ඉල්ලීමක් කරනවා. මේ වෙනකොට අපේ channel එක ගොඩක් කට්ටිය බලනවා. ඉතින් අපේ යාළුවෝ අහන ප්‍රශ්න වලට ඔයාලට පුළුවන් විදියට ඔයාලා උත්තර දෙන්න. ඊට අමතරව ඔයාලගේ යාළුවන්ටත් මේ channel එක share කරන්න. ඔයාලා තවමත් channel එක subscribe කරලා නැත්නම් ඔයාලා channel එක subscribe කරන්න. ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. මේ වගේම CRT TV repair ගැන ඉගෙන ගන්න පුළුවන්. ඔයාලට ඊළඟට ඉගෙන ගන්න ඕන දේවල් ඔයාලා පල්ලෙන් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. තියෙන ප්‍රශ්න කමෙන්ට් කරන්න. මට පුළුවන් වෙලාවට මම ඔයාලට අනිවාර්යෙන් ඒවට උත්තර දෙන්නම්. බොහොම ස්තුතියි ඔයාලා වීඩියෝ එක බලුවට.